අද අපේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ keysfan.com වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා දැනට පාවිච්චි කරන Windows operating system එක ඔරිජිනල් එකක් නෙවෙයි නම් keysfan හරහා ඔයාලට හැකියාව තියෙනවා product keys purchase කරන්න. මේකට ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ links මම දාලා තිනවා. ඒ links follow කරලා එන්න product page එකට. මේ product page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10, Windows 11 වගේ OS වලට keys purchase කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි Microsoft Office package එකටත් ඔයාලට keys purchase කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන අවශ්‍ය product එක තෝරන්න. product එක තෝරලා billing address එක වගේම email එකක් card details වගේ දේවල් fill කරලා මේ key එකක් සරලව purchase කිරීමේ හැකියාව තියෙනවා. ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මේ keys lifetime ද නැත්නම් මේවා expire වෙනවද කියලා. එහෙම කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේ keys lifetime තමයි ඔයාලට හම්බ වෙන්නේ. මොකක් හරි issue එකක් තියෙනවා නම් keysfan.com website එකේ 24/7 customer service එකක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් එයාලව contact කරගෙන මොකක් හරි issue එකක් තියෙනවා නම් ඒකත් විසඳ ගන්න. මම SG ෆර්නෑන්ඩස් මේ වෙද්දී මගේ වෘත්තිය වෙන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඊට අමතරව කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඔයාලා හැමෝම දන්න විදිහට. ඉතින් ලංකාවට එන්න කලින් විශේෂම කියනවා මම දැන් ජීවත් වෙන්නේ ලංකාවේ. ඉතින් ලංකාවට එන්න කලින් විදේශගත වෙලා ප්‍රධාන පෙළේ ඇඩ්වර්ටයිසින් ෆර්ම් එකක මම වැඩ කරනවා. ඉතින් කොහොම වුණත් මේ වෙද්දී ඉන්නේ ලංකාවේ. ඉතින් එක වෙලාවකට හිතෙනවා ලංකාවට ආවේ අපරාධේද කියලා. විදේශගත වෙලා හිටියනම් ඒ රටේම හිටියනම් හොඳයි කියලා හිතෙනවා. channel එක අතරම පටන් ගන්න මීට ගොඩක් කාලයකට කලින්. ඉතින් channel එක හරියටම පටන් ගත්ත කාලවකවානු මම දල වශයෙන් කිව්වොත් 2011 විතර. හැබැයි 2011 පටන් අරන් මේ වෙන තාක්කල් continuously channel එක අරන් ආවේ නෑ. 2011න් පස්සේ channel එක content දෙකක් දාලා මුලින්ම එක නිකන් මගේ ආසාවට දාපු content දෙකක්. ඊට පස්සේ channel එක නවතිනවා. නැවතිලා අවුරුදු 4මාරකට 5කට විතර පස්සේ තමයි ආයි channel එක මම officially පටන් ගන්නෙ විදේශගත වෙලා ඉද්දි. විශේෂයෙන්ම ජොබ් එකට ගිහිල්ලා ඇවිල්ලා කරන්න දෙයක් නැති වුනහම කම්මැලිකමට විනෝදාංශයක් විදිහට පටන් ගත්ත දෙයක් තමයි මේ වෙද්දිත් continuously කරන් ඇවිල්ලා තියෙන්නේ. content creator කෙනෙක් විදිහට ඇත්තටම silver play button එක achieve කිරීම ලොකු achievement එකක්. අතර ඒක ලොකු සතුටක්. ඊට අමතරව 100k achieve කරන එක සහ විශේෂයෙන්ම මේ දෙකම achieve කරන්නේ tutorials කරන channel එකක්. ඉතින් අනිවාර්යෙන්ම silver play button එක ලොකු achievement එකක්. හැම content creator කෙනෙක්ම බලාපොරොත්තු වෙන දෙයක් තමයි මේ button එක. ඉතින් මම කියන්නේ YouTube වල විතරක් නෙමෙයි. ඔයා වෙන ඕනම ශාස්ත්‍රයක නියැලෙන කෙනෙක් වෙන්න පුළුවන්. මොකක් හරි job එකක් කරනවා වෙන්න පුළුවන්. music කරනවා වෙන්න පුළුවන්. motor mechanic වෙන්න පුළුවන්. මම හැමෝටම යෝජනා කරනවා ඒ ශාස්ත්‍රයන් වල යම් කිසි මට්ටමකට යන්න පුළුවන් නම් ඒක තමයි achievement එක. ඉතින් YouTube කෙනෙක් විදිහට අපිට ලබා ගන්න පුළුවන් ලොකු achievement එකක් තමයි ලක්ෂය subscribe goal එක සහ මෙන්න මේ award එක. ඉතින් අතර මේ award එක ලැබීම සම්බන්ධව ලොකු සතුටක් තියෙනවා. විශේෂයෙන් මම හැමතිස්සෙම කියන වගේ tutorial channel එකක්, education channel එකක්, topics මාරු කරන්නේ නැතුව ඒකෙන්ම ගේමක් ගහලා silver play button එක ලබා ගත්ත එක ඇත්තටම සතුටක්. channel එකේ කරපු පළවෙනි වීඩියෝ එක අතවශ්‍යම මතකයි. දැනටත් channel එකේ ඒ first videos දෙක hide නොකර තියෙනවා. මොකද ඒක හොඳ memory එකක්. ඔයගොල්ලන් මේකත් වෙලා ඉන්නේ creative art within ගෙන teach for you program එකත් එක්කලා අද මම ඔයගොල්ලන්ට විශේෂ සහ සරල උපක්‍රමයක් භාවිතා කරගෙන CS5 කියන version එක තමයි මම Photoshop use කරන්නේ. copy එකක් ගන්නවා. ඊට පස්සේ මම මේ copy එක තමයි edit කරන්නේ. මොකද හදිසියවත් අපි edit කරන එක වැරදුනොත් ආපස්සට යන්න ලැබෙන වාර ගණන අඩුයි. control z භාවිත කරලා undo කරන්න පුළුවන් වාර ගණන අඩුයි. ඕන කෙනෙක්ට තේරෙනවා මේ වීඩියෝ එක ගිහිල්ලා බැලුවාම channel එක පටන් ගද්දි කොච්චර ප්‍රාථමික අවධියකද හිටියේ සහ අද content තියෙන තත්ත්වය මොකක්ද කියන එක හොඳ comparison එකකට යන්න පුළුවන්. අතර මේ වීඩියෝ එක බලද්දී මටත් ටිකක් අර weird feeling එකක් දැනෙනවා. ඒක කොච්චර ප්‍රාථමිකද කියලා. හැබැයි ඒකේ
අදටත් මම සතුටු වෙන දෙයක් තමයි මේ කන්ටෙන්ට් එකේ තියෙන හරය කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයකට තියෙන අර ප්‍රසන්ට් කරන විදිය, වොයිස් එකේ එනර්ජි එක, ඒ දේවල් ටිකක් ලෝ. අතරම වීඩියෝ එක මතකයි. ඒක මම හිතනවා CREATIVEARTLK channel එක 100k ගත්ත වෙලාවේ කියන්නේ සිල්වර් ප්ලේ බටන් එකක් අරන් ඉන්න වෙලාවක ඒක හොඳ මෙමරි එකක් channel එකට. channel එකේ වීඩියෝ ක්වොලිටි ගැන කතා කරද්දී මම මුලිනුත් කිව්වා මගේ ෆස්ට් වීඩියෝ එක සෙකන්ඩ් වීඩියෝ එක සහ ඊට කාලයක් යනකම වීඩියෝ සෙච්චර ක්වොලිටි එකක් තිබ්බේ නැහැ. නමුත් අද වෙද්දි මම මේ ක්වොලිටි එක මේන්ටේන් කරගෙන යම් තාක් දුරකට ඒ ක්වොලිටි එක ස්ටෑන්ඩඩ් එකකට ගෙනල්ලා තියෙන්නේ මම මාවම එක්සැම්පල් එකකට අරගත්ත නිසා. ඉතින් මේ ජයග්‍රහණේ ප්‍රධානම හේතුව විදිහට මම දකින්නේ channel එකේ තියෙන content quality එක ඒ වගේම නිවැරදිම දැනුම සමාජයට ලබා දීම. ඒ විතරක්ම නෙවෙයි මේ හැම දෙයක්ම පිටිපස්සේ තියෙන උත්සාහය, කැපවීම සහ අත් නොහැරීම. විශේෂයෙන්ම මම කරන වීඩියෝස් මම නැවත නැවත බලනවා. මම ඒක එදා ඉඳලම කරන දෙයක්. අදටත් මම කන්ටෙන්ට් එකක් YouTube එකට දැම්මහම ඒක මම කිහිප වතාවක් YouTube එකේ පවා බලනවා. ඉතින් එහෙම බලද්දී ඒකේ දකින්න අඩුපාඩු, මේකේ වොයිස් එක ක්වොලිටි නෑ නේද, මේකේ කැමරා එක ක්වොලිටි නෑ නේද, මම hina වෙලා නෑ නේද මේකේ කතා කරද්දී, ඒ වගේ අඩුපාඩුකම් මමම දැකලා තමයි ඒක දිනෙන් දින වර්ධනය කරගත්තේ. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් හිතන්නේ මේ කන්ටෙන්ට් ක්වොලිටි එක කිව්වහම කැමරා ක්වොලිටි එක, ඔඩියෝ ක්වොලිටි එක මේ වගේ දේවල්. මම විශේෂයෙන්ම ફોකස් කරේ channel එකේ අන්තර්ගතේ වීඩියෝ එකේ මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ, මේක බලන කෙනෙක්ට තේරෙනවද, මම කතා කරන දේ තේරෙනවද, මේ දේවල් තමයි මම විශේෂයෙන්ම සැලකිලිමත් උනේ. මම හිතන්නේ ඒක නිසා තමයි CREATIVEARTLK channel එකේ වීඩියෝස් ගොඩ දෙනෙක් නිකන් අර ඇඩික්ට් වෙලා වගේ බලන්න පුරුදු වෙලා ඉන්න වීඩියෝ එකක් දාපු ගමන්. ඉතින් ඒත් එක්කම අන්තර්ගතයේ හොඳ වෙනවත් එක්කම මම ටික ටික වීඩියෝ ක්වොලිටි එක සහ කැමරා ක්වොලිටි එක, මගේ එක්ස්ප්‍රෙෂන්ස්, මම ප්‍රසන්ට් කරන විදිය, මම වචන උච්චාරණය කරන විදිය, ඒ හැම දෙයක්ම ස්ටෙප් බයි ස්ටෙප් හදාගෙන ආපු ගමනක් තමයි අද මේ ඇවිල්ලා ඉන්නේ. YouTube කරන්න මේන් රීසන් එක තමයි ඒක මම විනෝදාංශයක් විදිහට මුලින්ම පටන් ගත්තේ සහ මුලින්ම මම විදේශගත වෙන්න කලින් යම් රේඩියෝ ස්ටේෂන්ස් වලට ඇප්ලයි කරලා තිබ්බ ප්‍රසන්ටර් කෙනෙක් විදිහට යන්න සහ ඒ කාලේ ඉඳලා මම ආසාවක් තිබ්බ ප්‍රසන්ටර් කෙනෙක් වෙන්න. ඉතින් ඒක මට එළියට දාගන්න තැනක් අවශ්‍ය වුණා. මම මේක මගේ ලයිව් වලත් කියලා තියෙනවා. ඉතින් ඒක එළියට දාන්න මම හිතුවා හොඳම platform එක YouTube එක. ඉතින් මට නිකන් කියවන්න බැහැනේ, මොකක් හරි තේමාවක් එපයි. ඉතින් එතනදී තමයි මම ඉගෙන ගත්ත අනිත් සෙක්ෂන් එක උන වීඩියෝ එඩිටින්, Photoshop වගේ දේවල් හරහා ප්‍රසන්ටින් කරන්න පටන් ගත්තා. ඇත්තට මේ channel එක මම Photoshop උගන්වන්නවත් වීඩියෝ එඩිටින්වත් නෙවෙයි මගේ first target එක උනේ. ටාගට් එක උනේ මගේ අර ප්‍රසන්ටින් වලට තියෙන හැකියාව, ප්‍රසන්ටින් වලට තියෙන ආසාව මොකක් හරි මීඩියා එකකින්, මොකක් හරි platform එකකින් එළියට දාගන්න. ඉතින් ඒක තමයි ඇත්තටම channel එක පටන් ගන්න රීසන් එක උනේ. ඒත් එක්කම විදේශගත වෙලා ඉද්දි මම ජොබ් එක කරලා සාමාන්‍යයෙන් සෙනසුරාදා ඉරිදා වගේ දවස් දෙකේ ගෙදර ඉන්නේ. ඉතින් මම normally වැඩි ඇවිදින්න කැමති පුද්ගලයෙක් නෙමෙයි. ඉතින් මට අවශ්‍ය වුණා මොකක් හරි දෙයක් කරන්න. ඉතින් ඒ මොහොතේ තමයි මට මතක් වුණේ මම YouTube channel එකක් පටන් ගත්තා නේද මීට කාලයකට කලින් කියලා. ඔන්න ඊට පස්සේ තමයි අවුරුදු 4කට විතර පස්සේ නැවතත් YouTube channel එක start කරලා අර මගේ ප්‍රසන්ටින් හැකියාව සහ මේ දේ කරගෙන අද වෙද්දි මේ channel එක පවත්වාගෙන ආවේ. channel එකට support කරපු අය ගැන විශේෂයෙන්ම කියද්දී අම්මව අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕන. channel එක ආරම්භයේ ඉඳලා එයා ඉන්නවා. ඉතින් පිටරට ඉන්න කාලේ තමයි මේ channel එක පටන් ගත්තේ. අම්මත් එක්ක අම්මගෙන් දන්නේ නැති දේවල් අහගෙන වීඩියෝ දාන්න. අපිට ස්ටුඩියෝ තිබුණ නැහැ, ලයිට් තිබුණ නැහැ. අම්මට වීඩියෝ කැමරාව අතට අල්ලගන්න දීලා අවුව බහින්න ඉස්සර වෙලා කරමු කියලා ඉතින් අම්මත් එක්ක කතා කරගෙන විශේෂයෙන්ම channel එකට thumbnail එකක් හදද්දී ඊට අමතරව රෙකෝඩින් කරද්දී සමහර වීඩියෝස් වලට මම අම්මව එක්කන් ගිහිල්ලා තිනවා. අම්මා තමයි කැමරා කරන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවලදී කියනවා මම කැමරා එකට ටිකක් ඔරෝගන වගේ කතා කරන්නේ, ඒවා හදාගන්න, කැමරා එකට පොඩ්ඩක් ස්මයිල් එකක් දෙන්න කියලා. ඉතින් ඒ අඩුපාඩු මුලින්ම අම්මා තමයි පෙන්වුවේ. ඉතින් අනිවාර්යෙන්ම අම්මව මතක් කරන්න ඕන. ඊට අමතරව මෑත කාලේදී YouTubersලා කිහිප දෙනෙක් විශේෂයෙන්ම shout out කරලා තිනවා. ඉතින් එක එක්කෙනාගේ නම මතක් කරන්න යන්නේ නැහැ. මොකද එහෙම වුණොත් අනිවාර්යෙන්ම කාගේ හරි නමක් එහෙම වෙලා අමතක වුණොත් ඒක අසාධාරණයක් වෙන නිසා.
මෑත කාලේදී තවත් විශේෂ කෙනෙක් channel එකට help කරලා තියෙනවා. ඒ තමයි ඔයාලා හැමෝම දන්න channel එකේ ප්‍රසන්ට කෙනෙක් විදිහට වැඩ කරන සෙනු නැත්නම් අපේ ටකිර ස්ට්‍රීමින් channel එක කරන්නේ. ඇත්තටම මම ප්‍රේක්ෂිකාවක් විදිහට CREATIVEARTLK හම්බ වුණ විදිහ ගැන කිව්වොත් ඒක හරියම හමු සිදුවීමක්. ඔයාලට වගේම මටත් තිබුණා YouTube ගැන ඉගෙන ගන්න, එතකොට වීඩියෝ එඩිටින් ගැන ඉගෙන ගන්න වගේ දේවල්. ඉතින් එහෙම වුණාම අපි ඉස්සෙල්ලාම කරන්නේ මොකක්ද? අපි YouTube එකට ගිහලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න මොන වගේ ටියුටෝරියල්ස්ද තියෙන්නේ. ඉතින් මමත් ඉස්සෙල්ලාම try කරේ foreign channels වලින් ඉගෙන ගන්න තමයි හැදුවේ. ඉතින් ඒ channels follow කරගෙන යනකොට මට නිකමට හිතුණා ලංකාවේ අපේ කෙනෙකුත් මේ විදිහටම වීඩියෝ එඩිටින් ගැන කියලා දෙන කෙනෙක් ඉන්නවා නම් YouTube ගැන කියලා දෙන කෙනෙක් ඉන්නවා නම් මරුණි කියලා. ඉතින් ඔහොම හිතපු හින්දා තමයි මම චුට්ටක් නිකමට වගේ සර්ච් කරලා බැලුවේ වීඩියෝ එඩිටින් සිංගල ටියුටෝරියල්ස් වගේ ඔන්න ඔය වගේ කැප්ෂන් දාලා මම සර්ච් කරලා බලද්දි ඉස්සෙල්ලාම මට සජෙස්ට් වුණේ CREATIVEARTLK channel එකේ අපේ STI එකේ එක වීඩියෝ එක. ඉතින් මේ විදිහට බලද්දි මට ඇත්තටම හිතුනේ මේක එඩියුකේෂනල් ලයිබ්‍රරි එකක්ම තමයි නේද කියලා. සෙනු channel එකේ ලොකු දායකත්වයක් දෙනවා මෑත කාලේදී. එයාගේ part එක තමයි channel එකට එන sponsorships වගේ දේවල් handle කරන එක. විශේෂම channel එක manage කරන වගේ දේවල් තමයි සෙනු channel එකට එකතු වුණාට පස්සේ කරන්නේ. ඉතින් ඒකත් ලොකු support එකක්. විශේෂයෙන්ම sponsor කෙනෙක් ආවහම අපි ගානක් කතා කරගත්තොත් මම ගානක් කිව්වොත් ඒ ගාන මදි මීට වඩා එන්න ඕන. ඒ විදිහට කතා කරලා කොහොම හරි channel එකට benefit එකක් එන විදිහට සෙනු දායකත්වයක් ලබා දෙනවා මෑත කාලේ join වෙච්ච කෙනෙක් විදිහට. ලංකාවේ education කරන channels අතරින් විශේෂයෙන්ම tutorials කරන channel බොහොම අතලොස්සයි තියෙනවා. මම හිතන්නේ අතේ ඇඟිලි 10ටත් අඩු ප්‍රමාණයක් තමයි ඉන්නේ. මම කියන්නේ මේ standard විදිහට වැඩක් කරන කට්ටිය. ඉතින් මම විශ්වාස කරනවා ඒ අතරින් එක channel එකක් තමයි CREATIVEARTLK කියන්නේ. ඉතින් එතනිනුත් විශේෂයි 100k achieve කරන්න ලැබීම tutorials කරන channel එකකට සහ silver play button එක achieve කරන්න ලැබීම. විශේෂයෙන්ම ගොඩක් ලංකාවේ tutorials කරන channel පස්සේ topic එක මාරු කරලා වාසිදායක පැත්තට යනවා. ඉතින් education channel එකක් විදිහට මම පටන් අරගෙන ඒ tutorials දිගටම continuously අද වෙනකන් කරන් ඇවිල්ලා ඒ ඔස්සේ මට 100k achieve කරන්න ලැබීම සහ silver play button එක අරගන්න ලැබීම ගැන ඇත්තටම පොඩි නිහතමානී ආඩම්බරයක් තියෙනවා. සුබ පැතුම් SG ෆර්නෑන්ඩස්. එහෙම නැත්නම් හැමෝම දන්න CREATIVEARTLK YouTube channel එකට subscribers ලක්ෂයක් එකතු වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ subscribers ලා කියනකට වැඩිය creators ලා කියන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් අපි දන්නවා අන්තර්ජාලයේ ගොඩාක් viewers ලා එහෙම නැත්නම් subscribers ලා එන්නේ entertainment category එකේ channel වලට. ඉතින් SG ෆර්නෑන්ඩස් එහෙම නැත්නම් CREATIVEARTLK එකෙන් කරන්නේ ඔයාලට tutorial. ඉතින් creator කෙනෙක්ට ලොකු වැදගත්කමක් තියෙන දේවල්. ඉතින් පෞද්ගලිකව මටත් ගොඩක් හෙල්ප් වෙලා තියෙනවා මේ channel එක. මොකද මම ගොඩක් editing tutorials එහෙම බලද්දී අපි සමහර වෙලාවට අපිට නොතේරෙන තැන් තියෙනවා. ඉතින් ඔන්න තේරෙන සිංහලෙන් බොහොම පැහැදිලිව ලස්සන වීඩියෝ ගොඩක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා මේ CREATIVEART YouTube channel එක හරහා. අද CREATIVEARTLK channel එක තියෙන තත්ත්වය ගැන ඇත්තටම සතුටුයිද සතුටු නැහැද කියන්න බෑ. ඒ අතරමැදි feeling එකක මම ඉන්නේ. මොකද education channel එකක් විදිහට ගොඩක් දැනුම දෙන channel එකක් CREATIVEARTLK channel එක කියන්නේ. අපි මේ courses වගේ දේවල් වලට pay කරලා මේ දේවල් ඉගෙන ගන්න ගියොත් ඇත්තටම ලොකු මුදලක් ගෙවන්න වෙනවා. මේක ඇත්තටම කිව්වොත් එච්චර ලේසි වැඩක් නෙමේ. 100,000 subscribers ලා සම්පූර්ණ කරන එක especially educational channel එක. මොකද ලංකාවේ ගොඩක් YouTube බලන්න පුරුදු වෙලා තියෙන්නේ comedy වලට, drama එහෙමත් නැත්නම් news වගේ දේවල් වලට. ඒ කොහොම වුණත් YouTube කියන්නේ ඕගලන්ට ඉගෙන ගන්න පාවිච්චි කරන්න පුළුවන් මාර ලොකු platform එකක්. ඉතින් මේ වගේ channel එකක ලංකාවේ content සිංහලෙන් ලංකාවේ audience එකකට දෙන එක මං හිතන්නේ ගොඩක් ලොකු සමාජ සත්කාරයක් කියලා මම දකිනවා. YouTube එක ඇතුලේ education channel එකක් පටන් අරගෙන මේක පවත්වාගෙන යන්න කොච්චර අමාරුද කියලා මම අත්දැකීමෙන්ම දන්නවා. මොකද education channel එකක් පටන් ගත්තා කියලා කියන්නේ ඒකේ videos ලේසියෙන් viral වෙන්නේ නැහැ. ඒ වගේම monetization වලින් ලොකු ආදායමක් හොයන්න බෑ. අපිට කරන්න පුළුවන් එකම දේ තමයි අනිත් අයට සේවයක් කරන්න අපිට පුළුවන් වෙනවා. කවුරු හරි නොදන්න දෙයක් කියලා දීලා කෙනෙක්ට උදව් කරලා අනේ සේවය කළා අපිට ලැබෙන සතුට තමයි education YouTube channel එකෙන් අපිට හම්බ වෙන ලොකුම දේ. ඉතින් මෙන්න මේ වගේ channel එකක් පටන් අරන් කරගෙන ගිහලා subscribers ලා ලක්ෂයක් ගන්නවා කියලා කියන්නේ ගොඩක් අමාරු වැඩක්. ඉතින් මම ඉස්සර ඉඳලා බලන CREATIVEARTLK channel එක දැන් මෙන්න මේ subscribers ලා ලක්ෂ limit එක පහු කරලා තියෙනවා. ඉතින් CREATIVEARTLK කියලා කියන්නේ අපිට video editing ගැන, Photoshop ගැන වගේම මේ YouTube එක ගැන වගේ
ගොඩක් එඩියුකේෂන් විදිහට දන්නේ නැති දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙන channel එකක්. මම හිතන විදිහට ලංකාවේ ඇතුලේ තියෙන ප්‍රතිචාරය ගොඩක් මදි. මම හිතන්නේ මේ ලක්ෂ්‍ය achieve කරන්නත් සෑහෙන කාලයක් ගියා සහ සෑහෙන content ප්‍රමාණයක් upload කරලා තමයි මේ ලක්ෂ්‍ය පවා achieve කරලා තියෙන්නේ. ඉතින් අදින තැන ගැන සතුටක් තියෙනවා. ටියුටෝරියල් කරන channel එකක් මේ තත්ත්වෙ ඉන්න එක සම්බන්ධව. ඊට අමතරව නිකම්ම channel එකක් නැතුව CREATIVEARTLK කියන brand name එකක් build වෙලා තියෙනවා. ඊට අමතරව SG Fernandes කියන brand name එකක් build වෙලා තියෙනවා. ඉතින් ඒක මම නිර්මාණය කරගත්ත සතුට අනිවාර්යෙන්ම තියෙනවා. හැබැයි පොඩි disappointment එකක් තියෙනවා ලංකාවේ education පැත්තට තියෙන support එක නැතිකම සම්බන්ධව. CREATIVEARTLK YouTube channel එකක් කියනවට වැඩිය සමාජ සත්කාරයක් කියලා කිව්වොත් ඒක වැරදි නැහැ කියලා මම හිතනවා. ඒකට හේතුව තමයි පුංචි උදාහරණයක් අපි ගමු. ඔයා හිතාගෙන ඉන්නවා නම් වීඩියෝ එඩිටර් කෙනෙක් විදිහට ඔයාගේ skills develop කරගෙන අන්තර්ජාලය ඔස්සේ මුදල් උපයන්න. මුල ඉඳලා ඉතාම සරලව advanced level වෙනකම්ම මේ දේවල් ගැන නොමිලේ ඉගෙන ගන්න තියෙන සුපිරිම channel එකක් තමයි CREATIVEARTLK. මෙතනදී විනාඩි 10ක හෝ වේවා විනාඩි 15ක හෝ වේවා ටියුටෝරියල් එකක් ඔයාලට ගේන්න දවස් ගානක පැය ගානක ඉෆෝට් එකක් තමන්ගේ කාලය කැප කරගෙන මේ දේවල් කරන්න ඕනේ. මේක පර්සනලි මම දන්න දෙයක් සහ මට දිගටම කරගෙන යන්න බැරුව ගිය මම තවමත් උත්සාහ කරන දෙයක්. SG Fernandes සහෝදරයා දිගටම තමන්ගේ කාලය කැප කරගෙන මේ තරම් දුරට ආපු එක ගැන මට මාරම සන්තෝෂයි. තව දෙයක් තියෙනවා SG සහෝදරයා මේක එඩිට් කරන්න නැතුව දාන්න. මේ වගේ CREATIVEARTLK වගේ hygiene educational supiri channel තව ලංකාවේ බිහි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මොකද අපේ අධ්‍යාපන ක්‍රමයෙන් නැති වුණත් මේ වගේ supiri channel වලින් ඉගෙන ගන්න දේවල් වලින් අනාගතයේදී ලෝකෙත් එක්ක කම්පීට් කරන්න අපේ තරුණ පරම්පරාවට හැකි වෙයි කියලා මම හිතනවා. CREATIVEARTLK YouTube channel එක ඉස්සරහටත් දිගටම continue කරගෙන යයි. මේක නවත්තන්නේ නැහැ. මොකද ගොඩක් අය ඉන්නවා මේකෙන් ආසාවෙන් ඉගෙන ගන්න අය. සමහර වෙලාවට සල්ලි වේදම් කරන්න බෑ. සමහර වෙලාවට ගොඩක් අය මට කියලා තියෙනවා මගේ channel එක බලලා ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩක් පටන් ගන්න. ඒ වගේම Fiverr වගේ sites වල වැඩ පටන් ගන්න හොඳ chance එකක් තියෙනවා කියලා මේ channel එකේ content වලින්. ඇත්තටම සිංහල මාධ්‍යෙන් educational YouTube channel එකක් කරනවා කියන්නේ සාහන ලොකු අභියෝගයක්. මොකද බොහොම සීමිත audience එකක් තමයි ඉන්නේ. මේ නිසා ගොඩක් වෙලාවට subscribers ලා එතකොට view count එක අතින් ගොඩක් පසුබෑම් ඇති වෙන්න පුළුවන්. නමුත් මේ හැම අභියෝගයක්ම හැම බාධාවක්ම ජයග්‍රහණය කරලා අද වෙනකොට CREATIVEARTLK YouTube channel එක subscribers ලා ලක්ෂය සීමාව පහු කරලා තියෙනවා. ඒ ගැන මට ගොඩක් සතුටුයි. ඒ විතරක්ම නෙවෙයි මේ හැම දෙයක්ම පිටිපස්සේ තියෙන උත්සාහය, කැපවීම සහ අත් නොහැරීම. ඉතින් ඒක නිසා CREATIVEARTLK channel එක දිගටම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒකට අප්ලෝඩ් වෙන රෙගියුලර් කන්ටෙන්ට්ස් දිගටම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව යම්කිසි මුදලක් ගෙවලා courses purchase කරන්න කැමති අය වෙනුවෙනුත් CREATIVEARTLK channel එකකින් ඉදිරියේදී courses release කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වැඩ කටයුතුත් එක් අනිවාර්යයෙන්ම CREATIVEARTLK channel එක දිගටම continue කරන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම ස්තුති කරන්න ඕනේ. හදවත් ලක්ෂයක් දීලා මගේ පුතාගේ CREATIVEARTLK channel එක මෙතරම් ඉස්සරහට අරගත්තට good luck. වාට all the best. තවත් මේ වගේ content කරන්න ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. CREATIVEARTLK YouTube channel එකට හදවතින්ම සුබ පතනවා. ඉස්සරහට ලස්සන ටියුටෝරියල්ස් ටිකක් සහ ලස්සන content ටිකක් ඔයාගෙන් බලාපොරොත්තු වෙනවා. ජය වේවා. CREATIVEARTLK ඔයාගේ 100k achievement එකට මම හදවතින්ම wish කරනවා. ඉතින් මම සුබ පතනවා CREATIVEARTLK channel එකට subscribersලා ලක්ෂය ගත්තා වගේම තවත් ඉස්සරහට ගොඩක් වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනි කියලා. CREATIVEARTLK good luck.